කොහොමද ඔයාලා හැමෝටම නැවතත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Shell Tech Hub YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට ගන්නලා තියෙන්නේ කොහොමද ෆොටෝ එකට අදාළ නැති පික්චර් එකක්, ඒ කියන්නේ අදාළ නැති එක්ක ඔයාට ටෙක්ස්ට් එකක් ඒ වගේ දෙයක් කොහොමද ඔයා ඒක අයින් කරගන්නේ කියලා මම ඔයාලට දැන් කියලා දෙන්න. ඉතින් මම මේ සඳහා භාවිතා කරන්නේ Snapseeed කියන ඇප්ලිකේෂන් එක. ඉතින් Snapseed ඇප්ලිකේෂන් එක ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ හීලින් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙන්න හීලින් කියන ඔප්ෂන් එක ඔයා එකපාරක් ඔයා ක්ලික් කරන්න ඕනේ. දැන් ඔයාට මේක හිතන්නකෝ දැන් සිලෝන් ඔන්ලයින් කියන එකේ මේ ශ්‍රී ලංකාවේ තියෙන මේ ෆ්ලැග් එක අයින් කරන්න ඕනේ කියලා. ඉතින් ෆ්ලැග් එක අයින් කරන්න නම් ඒක ඔයාට zoom කරලා මෙන්න මේ ආකාරයට ඔයාට මෙන්න මේ විදිහට මේක ඒක නැති කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයාට මෙතන පේනවා ඇති සාමාන්‍යයෙන් අර ඒක හරියට මේ වෙලාව නැති නිසා ඉතින් ඒක ඔයාට මෙන්න මේ ආකාරයට ඉමේජ් එක මෙන්න මේ විදිහට ඒක හොඳටම දාගන්න පුළුවන්. ඉතින් හරි ඊළඟට ඔයාලට මම හිතමුකෝ දැන් ඔයාලට ඕන නම් මෙන්න මේකේ තියෙන අපි එක්සැම්පල් හිතමු මෙන්න මේකේ තියෙන මේ subscribe button එක අයින් කරන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මේ subscribe button එක මෙන්න මේ ආකාරයට ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට අදාළ කොටස පමණක් zoom කරලා මෙන්න මේ ආකාරයට ඔයාලට මෙන්න මේකේ අයින් කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති සරලවම ඔයාලට පේන ඇති සරලවම මේ ඉමේජ් එක ලස්සනට ඔන්න ආවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට අදාළ නැති කොටසක් Snapseed ඇප්ලිකේෂන් එක හරහා අයින් කරගන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ගිහින් එන්නම් සුබදායි දවසක්.